ආයිබෝවන් යාළුවනේ වොන්ඩර් ලයිෆ් channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලට මම කියලා දෙන්න යන්නේ පොල් කිරි වලින් රසවත් කේක් එකක් ඉතා පහසුවෙන් සාදා ගන්නා ආකාරයයි. අවශ්‍ය ද්‍රව්‍ය: පිටි කෝප්ප 1/2යි, පිටි කළ සීනි කෝප්ප 1/2ක්, පොල් කිරි කෝප්ප 1යි කාලක්, බේකින් පවුඩර් තේ හැන්දක්, බිත්තර සුදු මද 4ක්, බිත්තර කහ මද 4ක්, වැනිලා මේස හැන්දක්, sunflower oil කෝප්ප භාගයක්, ලුණු තේ හැඳි කාලක්. මුලින්ම හලාගත් පිටි, බේකින් පවුඩර් හා ලුණු මිශ්‍ර කර පසකින් තබා ගන්න. ඊළඟට sunflower oil සහ සීනි එකතු කර බීට් කරගන්න. අවශ්‍ය නම් sunflower oil වෙනුවට බටර් යොදා ගන්න පුළුවන්. එයට පිළිවෙලින් බිත්තර කහ මද, වැනිලා තේ හැන්දක් සහ පොල් කිරි එකතු කර හොඳින් බීට් කරගන්න. බීට් කරගත් මිශ්‍රණයට කලින් සාදාගත් පිටි මිශ්‍රණය එකතු කරන්න. මිශ්‍රණය භාවිතා කර උපරිම වේගය යටතේ බිත්තර සුදු මද හොඳින් බීට් කරගන්න. එයට පිටි කළ සීනි කෝප්ප භාගයක්ද එකතු කරගන්න. කලින් සාදාගත් බැටරයට සුදු මද මිශ්‍රණය එකතු කරගන්න. කේක් මිශ්‍රණයේ තුනී ලේයර් එකක් පෑන් එක මත අතුරා ගන්න. ෆොයිල් කොලයකින් වසා විනාඩි 45ක් පමණ ස්ටීම් කරගන්න. ඔයාලට oven එකක් තියෙනවා නම් සෙල්සියස් අංශක 160ක උෂ්ණත්වයක් යටතේ විනාඩි 15 වෙනුවද කේක් එක බේක් කරගන්න පුළුවන්. පදමට පිසී ඇද්දැයි තෙතමනය පරීක්ෂා කර බලන්න. පිසගත් කේක් එක තවත් රසවත් කර ගැනීමට ටොපින් එක සාදා ගන්නා ආකාරය වීඩියෝ වාද්‍යයෙන් සරලව දැනගන්න. වෙනස්ම විදිහේ කෑම ಜಾති ලෝක වටේම අප දැක නැති අමුතු දේවල් බලන්න අපේ channel එකට subscribe කරන්න. ඔයාට පැය 24ක් ඇතුළත හිතා ගන්න බැරි සුභ ආරංචියක් අනිවාර්යයෙන්ම ලැබේ. සුබ දවසක්.